Hello, welcome to British Campus. We are the pioneers in higher education. We are located at Gampaha. LLC වල මොනවද කරන්න තියෙන්නේ කියලා හිත හිතින්ද දෙයක් නැහැ. Come join British Campus. අපි ගාව තියෙන ඕගොල්ලන්ටම ඩිසයින් වෙච්ච අලුත්ම courses ගොඩක්. අපේ තියෙන latestම course එක තමයි IT plus English කියන්නේ. එතකොට මේ course එකේ ඕගොල්ලන්ට IT සම්බන්ධ ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. Networking, database management, information system, robotics මේ වගේ අලුත්ම දේවල් ගොඩක් මේ අපේ course එකට include වෙලා තියෙනවා. එතකොට අපේ state of the art modern IT labs ඒ වගේම ගොඩක් experience lecturers ලා ඕගොල්ලන්ට theory විතරක් නෙමෙයි practical knowledge එක පවා දෙන්න ගොඩක් උදව් වෙනවා. මීට අමතරව most spoken language in the world is English. එතකොට English ඉගෙන ගන්න ඕගලන්ට මොන job එක මොන field එකේ ඕගොල්ලෝ රැකියාවක නිරත වෙන්න හිටියත් ඒ හැම දෙයකටම ඕනේ වෙනවා speaking skills develop කරගන්න. speaking විතරක් නෙමෙයි listening, writing, reading මේ හැම දෙයක්ම develop කරගන්න ගොඩක් exercises, games, activities මේ හැම දෙයකින්ම British campus එකේ තියෙන අපේ IT plus English course එක අනිවාර්යයෙන්ම උදව් වෙනවා. ඉතින් මේක ගැන තවත් විස්තර දැනගන්න අපේ hotline number එකට call කරන්න 0715 600 200 නැත්නම් අපේ ගම්පහ කොළඹ road එකේ British campus එක තියෙනවා. අනිවාර්යයෙන්ම visit කරන්න ඇවිල්ලා අපේ consultant කෙනෙක් හම්බෙලා ගොඩක් විස්තර ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. අපි අනිවාර්යයෙන්ම හම්බෙමු. Thank you.